ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න කියලා හිතුවා ගොඩක් කල් ඉඳන්ම ඔයගොල්ලෝ කියනවා මට ජම්ප් සූට් එකක් ගැන කියලා දෙන්න කියලා. ඉතින් පහසුවෙන් කරගන්න පුළුවන් ජම්ප් සූට් එකක් තමයි මම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ගොඩක් පැහැදිලි වෙන්න ඕන නිසා මේක රෙද්දේ ඇඳලා කරන්න පුළුවන්. අනික දැන් මම හැම වීඩියෝ එකකම මගේ හැම ඇඳුමක්ම කරේ මම රෙද්දෙම ඇඳලා කරන්න පුළුවන් විදිහට තමයි. නමුත් මම කොළවල ඇඳලා පෙන්නුවේ ඔයගලන්ට පැහැදිලි වීම සඳහා පමණයි. නැත්නම් ඒ ඔක්කොම රෙද්දෙම ඇඳලා කරන්න පුළුවන් විදිහටම තමයි කියලා දුන්නේ. ඉතින් මේකෙත් මම අද විස්තර සහිතව ඔයගලන්ට මේකේ බ්ලොග් එක කොහොමද ඔයගලන්ගේ සයිස් අනුව හදාගන්න කියන හැටි කියලා දෙන්න කියලා හිතුවා. බලමු අපි මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේකේ ලොකු විශේෂත්වයක් තියෙනවා. මොකද දැන් මගේ ඇත්තටම මම උගන්වන ක්‍රමයේදී මම ගොඩාක් නිමි ගන්න නැහැ. ඔයගලන්ට සරලවම තමයි කියලා දෙන්නේ. ඉතින් මේකෙදිත් අපිට ඕන වෙන්නේ උරමින්ම තමන්ගේ උරමින්ම ඕන වෙනවා. පපුව වටමින්ම ඕන වෙනවා. උකුල් වටමින්ම ඕන වෙනවා. කඳ කොටස හදාගන්න ඒ ටික විතරයි ඕනේ. බලමු අපි මේක ඇඳගන්නේ කොහොමද කියලා. කොලයක් අරගෙන මෙන්න මේ පැත්තට අඟල් 8ක් ලකුණු කරලා තියෙනවා. මේ පැත්තට අඟල් 8ක් ලකුණු කරලා සිරස් රේඛාවක් මම ඇඳලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් මෙහාට තමයි අපේ කඳ කොටසේ මේ ටික ලකුණු කරන්නේ. මෙන්න මෙතන ඉඳන් AB කියලා ලකුණු කරලා තියෙන්නේ මම උරමින් දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරලා එන උත්තරේ. ඊට පස්සේ BC කියලා කියන්නේ මෙතනින් අඟලක් පල්ලෙහාට ලකුණු කරලා තියෙනවා. ඔයාලට පැහැදිලි ඇති. ඊට පස්සේ මම මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරලා තියෙනවා අඟල් 2.3 කාලක් කරපළල ලකුණු කරලා මම මේ රේඛාව යා කරලා තියෙනවා. ඊට පස්සේ මේ ඔයාලගේ AE කියන්නේ උරමින්ම දෙකට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ. ඊට පස්සේ මම හරස් රේඛාවක් ඇඳලා තියෙනවා. මේ හරස් රේඛාවේ EF මෙතන දාලා තියෙන EF පපුව වට බෙදීම 4 එකතු කිරීම 1 කියන උත්තරේ. ඊට පස්සේ E වලින් ඉඳන් පහළට EG කියලා තියෙනවා. EG කියන්නේ පපුවට මෙන්න හතරට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ. ලකුණු කරලා අපි මේ පැත්තට මෙහෙම හරස් රේඛාවක් ඇඳලා තියෙනවා. මේ හරස් රේඛාවේ ලකුණු කරන්නේ ඒ කියන්නේ GH මෙතන තියෙනවා GH කියන්නේ උකුල් වට මෙන්න හතරට බෙදලා අඟල් භාගයක් එකතු කරලා එන උත්තරේ තමයි GH කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන FH යා කරන රේඛාවකින් වෙනද වගේම අපි කිහිලිකට හැඩය ඇඳ ගන්න පුළුවන්. මම ගොඩක් වීඩියෝ වල කරලා තියෙනවා කෙලින් ඉරක් ගහලා සාමාන්‍ය හැඩයකට මේ කිහිලිකට හැඩය ඇඳ ගන්න. ඊට පස්සේ අපි බලන්න D වල ඉඳන් මම රේඛාවක් ඇඳලා තියෙනවා මෙන්න මේ හරියට. අඟල් 8ක් ලකුණු කරන්න පටන් ගත්ත තැනට තමයි මම මේ රේඛාව ඇඳලා තියෙන්නේ. හොඳින් බැලුවොත් පේනවා D වල ඉඳන් මෙහෙම ඇඳලා ඊට පස්සේ අපි මෙච්චරයි කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ කොටස කපනවා හොඳින් බලන්න. එතකොට මම මේ කොළේ දෙකට නමලා ඇඳලා තියෙන්නේ. ඔයගලන්ට ඉදිරිපස පළුවයි පිටිපස පළුවයි දෙකෙන්ම මේක බ්ලොක් එක ගන්න පුළුවන් විදිහට බලන්න මෙතනින් මම මේ විදිහට කපනවා. කපලා ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ මේ කොටස ඔයාලට පේනවා ඇති මෙතන පිටිපස කරලා තියෙන්නේ මේ මම ඇඳලා ඒ කර හැඩෙන්නම මේ තියලා කාබන් එකකට තියලා මම කර හැඩේ පිටිපස කර හැඩය විල් කරනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක උරිස්ස මෙතනින් මෙහෙම කපනවා. මෙතනින් කර හැඩේ මේ විදිහට කපලා අයින් කරනවා දෙකේම. ඊට පස්සේ අපි මෙන්න මේ රේඛාවත් මේ ටික
කපලා අයින් කරන්න. ඊට පස්සේ අපි මෙන්න මේක මෙහෙට නමලා බලන්න. ඔයාලට පුළුවන් වුණා මේකත් අපිට වීල් කරගන්න පුළුවන්. නැත්නම් අපිට සාමාන්‍ය කොලේ මෙහෙම නිකන් ඇඳද්දත් අපිට වීල් මාක් එක තියාගන්න පුළුවන්. ඔයාලට පැහැදිලි ඇති. ඊට මේ රේඛාව මේකට කපනවා. රේඛාව කියන්නේ මම වීල් මාක් එකද ගියේ තමයි කැටුවේ. දැන් බලමු. මේ විදිහට තමයි තියෙන්නේ. මේක අපේ ඉදිරිපස කොටස. මේකෙන් කොටස් රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ මේ ප්‍රමාණයට උන. මේක අපේ පිටිපස කොටස. ඉතින් මේක රෙද්ද නැම්මට තියලා කොටස් එකක් කපා ගන්න ඕනේ පිටිපස කොටසට. ඊට පස්සේ බලමු අපි මේකේ යට කලිසම කොටස හදාගන්නේ කොහොමද කියලා. ඉතින් බලන්න කලිසම කොටස හදාගන්න හැටි කොහොමද කියලා බලමු. මම මේක ඇත්තටම මේ ඔයගලන්ට පැහැදිලි කරන්න ලේසියට කාලය ඉතුරු කරගන්නත් ඕන නිසා තමයි මේ විදිහට ඇඳලා තියෙන්නේ. ඉතින් මේකට අවශ්‍ය වෙනවා අපේ උකුල් වටමින් ඕන වෙනවා. කලිසමේ කියන්නේ ඉන ළඟ ඉඳන් පහළට තමන්ට අවශ්‍ය උස අරගන්න ඕනේ. ඒ මිමි දෙකෙන් තමයි මේක සම්පූර්ණයෙන්ම හදලා තියෙන්නේ. බලමු මම මේ නිල් පාටෙන් ඇඳලා තියෙන්නේ අපේ සම්පූර්ණ කලිසමේ ඉදිරිපස කොටස. රතු පාටෙන් ඇඳලා තියෙන්නේ කලිසමේ පිටුපස කොටස. බලමු අපි ඒ වල ඉඳන් පහළට AB කියලා ලකුණු කරලා තියෙනවා මම කලිසමේ උස. ඊට පස්සේ ඒ වල ඉඳන් හරස් රේඛාවක් ඇඳලා තියෙනවා AC කියලා. AC කියලා ලකුණු කරලා තියෙන්නේ මම උකුල් වටමින්ම හතරට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ. ඊට පස්සේ AD කියලා කියන්නේ උකුල් වටමින්ම හතරට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ. DE කියන්නේ උකුල් වටමින්ම හතරට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ. ඊට පස්සේ ඒ විදිහට ලකුණු කරලා මෙතන CE මේව යා කරන්න. ඊට පස්සේ E වල ඉඳන් ඉදිරියට EF කියලා දාලා තියෙනවා. EF අඟල් 3ක් ලකුණු කරලා F කියලා දාලා තියෙන්නේ මම. ඊට පස්සේ මේ රේඛාවේ DE රේඛාවේ ඉහළට අඟල් 3මාරක් ලකුණු කරලා තියෙනවා මම. ඊට පස්සේ පොඩි හැඩයක් දීලා මේක මේ විදිහට ඇඳගෙන තියෙනවා. ඊට පස්සේ බලන්න පහළ B වල ඉඳන් මේ පැත්තට ලකුණු කරලා තියෙනවා මම අඟල් 1ක් BG කියන්නේ අඟල් 1ක් මෙතන තියෙනවා. ඊට පස්සේ මේක F වල ඉඳන් මෙහෙම M වලට යා කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේක අපි සාක්කුවක් යොදා ගන්නවා නම් ඔයාලට පුළුවන් මෙතන ඉඳන් අඟල් AI කියලා තියෙන අඟල් 1මාරක් ලකුණු කරන්න. ඒ වල ඉඳන් පහළට ලකුණු කරන්න ඔයගලන්ට අවශ්‍ය සාක්කුවේ උස ලකුණු කරන්න මෙතනට අඟල් 7ක් වගේ ලකුණු කරත් කමක් නැහැ. ඊට පස්සේ මෙතන I වල ඉඳන් මෙතනට IJ කියලා කියන්නේ අඟල් 3මාරක් 4ක් ලකුණු කරලා සාක්කුවක හැඩේ පොඩ්ඩක් මාක් කරලා තියන්න. මම මේක මහනකොට කොහොමද කියලා දෙන්න. එතනින් අපේ ඉදිරිපස පළුව කලිසමේ ඉදිරිපස කොටස ඉවර වෙනවා. ඊට පස්සේ පිටිපස කොටස කරන්නෙත් අපි මේක ආධාරයෙන්මයි රෙද්ද මැදලා ඇත්තටම කරන්න පුළුවන් මේ දෙකම එකවර රෙදි කොටස හතරට නමලා මේකෙදි මම C වල ඉඳන් ඉහළට අඟලක් උස්සනවා. අඟලක් උස්සලා ඒ රේඛාව C1 වල C1 කියලා ලකුණු කරලා තියෙනවා. C1 වල ඉඳන් ඒ වලට රේඛාවක් ඇඳලා තියෙනවා රතු පාටින් එක පිටිපස්ස පළවට අදාළ ටිකක්. ඊට පස්සේ F වල ඉඳන් එළියට ලකුණු කරලා තියෙනවා අඟල් මෙතන අපි ලකුණු කරේ 3යි. මෙතනටත් ලකුණු කරන්නේ මෙතන ඉඳන් අඟල් 3ක් ලකුණු කරන්නේ. අඟල් 3ක් ලකුණු කරලා අපි M වල ඉඳන් මේ පැත්තට ලකුණු කරන්න පුළුවන් අඟල් 1මාරක් හරි 2ක් හරි 2.5ක් හරි ලකුණු කරන්න පුළුවන්. ඒක වෙනස් වුණාට චුට්ටක් කමක් නැහැ. ඊට පස්සේ L වල ඉඳන් අපි K වලට රේඛාවක් අඳිනවා. ඊට පස්සේ හොඳින් බලන්න මෙතන M වල ඉඳන් F වලට තියෙන දුර සමාන කරන්න ඔයාලා. මෙතන නැවත බලන්න M වල ඉඳන් F වලට තියෙන දුර මේ රේඛාවේ දුර සමාන කරන්න LM රේඛාවේ LK රේඛාවේ L වල ඉඳන් ඉහළට ලකුණු කරලා ඔයාලට පේනවා ඇති මම මෙතන පොඩි කඩිරි වලින් ඇඳලා තියෙන හැඩයක් එමම සමාන කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන මේක මේ විදිහට ඇඳ ගන්න. අපිට මේ විදිහට එකවරම කපා ගන්න පුළුවන්. අල්පෙනිති ගහන්න.
මේක අවශ්‍යති වලින් මේක හදවගෙන බලන්නකො මේක කපන හැටි. මේ රතු පාට රේඛාව තමයි අපි මුලින් කපලා අයින් කරන්නේ. ඊට පස්සේ මේ රේඛාව. ඊට පස්සේ මෙතනත් උඩ රතු පාට රේඛාව. ඔයාලට පැහැදිලි ඇති. ඊට පස්සේ මෙතනත් අපි මේ රතු පාට රේඛාව. ඊට මේ යට කොටස. එතකොට මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ දැන් අල්පනිති ගලවලා අපි මේ යට කොටස මේ කොටස පැත්තකට තියනවා. එතකොට මේක තමයි අපේ පිටුපස කොටස වෙන්නේ. ඊට පස්සේ නැවත අපි මෙන්න මේ රේඛාව නිල් පාට රේඛාවේ මේ කරුව ළඟ ඉඳන් පහළට කපනවා. ඊට පස්සේ මෙතන මේ ටික නිල් පාට රේඛාව දිගේ අපි මේ ආකාරයට කපා ගන්න. මම හිතනවා ඔයගලන්ට පොඩක් පැහැදිලි වෙන්නේ නැති කියලා. පිටිපස්ස කොටස කපලා අයින් කරලා මේ දැන් ඊට පස්සේ අපි මෙන්න මෙතනින් නිල් පාට රේඛාව දිගේ මේ විදිහට කපලා ඉවත් කරනවා. එතකොට මේකෙන් මේක තමයි අපේ ඉදිරිපස කොටස වෙන්නේ. මේකෙන් එතකොට කොටස් දෙකක් කපා ගන්න ඕනේ රෙදි කොටස්. මේක අපේ පිටිපස කොටස වෙන්නේ. මේකෙන් රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ. ඉතින් අපි ඊළඟ දවසේ බලමු මේකට ලස්සන අතක් හදලා ගවුම සම්පූර්ණයෙන්ම මහන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට අවස්ථාව තියෙනවා මේකේ ගවුම හෙද්දක තනිකර ඔයගොල්ලෝ මේ ටික කපලා තියාගන්න. එතකොට අපිට පුළුවන් ඉක්මනට ගවුම මහ ගන්න. ඉතින් අද පාඩමේ වලට මොන හරි ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න පුළුවන්. ඉතින් කාරුණික වෙන්න හවස් වරේ කෝල් කරන්න. ඒත් එක්කම අද වීඩියෝ එක ඔයගොල්ලන් කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. යාළුවන්ට මේක ඔයගොල්ලන්ගේ Facebook හරහා ෂෙයා කරන්න පුළුවන්. WhatsApp හරහා ෂෙයා කරන්න පුළුවන්. නැවත මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.